welcome to back my YouTube channel. අද මම ඔයාලත් එක්ක බෙදාගන්නේ NIC එකේ. ඒ කියන්නේ NIBM එකේ එක බ්‍රාන්ච් එකක් තමයි NIC. ඒකේ දීවාලි අපි කරපු ඩෙකොරේෂන් ඒව කොහොමද හැදුනේ, දීවාලි එක අපි කොහොමද සෙලිබ්‍රේට් කරේ, අන්නේ දේවල් තමයි මම මේ vlog එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. ඇත්තටම දීවාලි ඕගනයිස් කමිටි එකේ ළමයි ගොඩක් මහන්සි වෙලා තිබ්බා. මම දීවාලි එකට දවස් 2කට කලින් තමයි ඩෙකොරේෂන් වලට උදව් කරන්න ගියේ. ඒ ළමයි සති ගානක ඉඳන් ඒව ප්ලෑන් කරලා ඒවට බඩු ගෙනල්ලා ඒව ටික ටික හදලා තිබ්බේ. අපිට අවසාන චුට්ට තමා තිබ්බේ කරන්න. తదిగిడ తగచడు తదిగిడ తగచడు తరిగిట తదరిన తదిగిట ఆనందం తనవని తలపుగ ఎదలను కలుపగ మొదలిక మళ్ళిగేత గోవిందం ఇంకేం కావాలే చాలే ఇది చాలే నీకై నువ్వే వచ్చి వాలావే ఇకపై తిరనాళ్ళే గుండెల్లోన వేగం పెంచావే, గుమ్మంలోకి హోలీ తెచ్చావే. నువ్వు పక్కనుంటే ఇంతేనేమోనే, నాకొక్కో గంట ఒక్కో జన్మే మళ్ళీ పుట్టి చేస్తున్నాను. ఇంకేం కావాలే చాలే ఇది చాలే. 10යි నీకై నువ్వే వచ్చి వాలవే ఇకపై తిరనాళ్ళే. తదిగిడ తగచడు తరిగిట తదరిన తదిగిట ఆనందం తలవని తలపుగ ఎదలను కలుపగ మొదలిక පළවෙනි දවසේ ඩෙකොරේෂන් ඉවර කරලා යනකොට අපිට සාමාන්‍යයෙන් 10:00 විතර වුණා. මේ 29 ඒ කියන්නේ හෙට දීවාලි නම් අද මම නම් යුනි එකට යනකොට 11 විතර වුණා. මොකද ඊට කලින් දවසේ චුට්ටක් බිසි වුණ හින්දා රැ වෙලා නිදාගන්න මම යනකොට ගොඩක් ඩෙකොරේෂන් කියන්නේ හදලා ඉවරයි. ඒවා ළමයි එල්ලනවා. అడిపోడి దీపాలి ఆకాయం మన్మీద సాయదు నిజమాన కాదల్தான் నిలయాన పాడల్தான் அதனோசை என்னாலும் ஓயாது. අවුරුදු 2කට කිට්ටු වෙන්න යුනිකේ හින්දලා කිසිම ඉවෙන්ට් එකකට ඩෙකොරේෂන් කිසිම ඉවෙන්ට් එක කිසිම වැඩකට එහෙම සපෝට් කරන්න අපිට අවස්ථාවක් හම්බෙලා නැහැ. මේ තමයි ෆස්ට් ටයිම් මගේ, වෙන අයගේ මම දන්නේ නැහැ. ඇත්තටම ගොඩක් ඒ කියන්නේ අමාරුයි ටිකක්. ඒ වුණාට ඒකේ අවසානයේ දැක්කට පස්සේ ගොඩක් සතුටුයි. இது வேட்டி ஒன்னு சேலையத்தா கட்டிக்கிட்டு சிக்கி தவிக்குது மாலை டம் மஞ்சள் டம் மாத்து அடிக்க மங்கள டம் తదిగిడ తగచడు తరిగిట తదరిన తదిగిట ఆనందం. දීවාලි එකක අපිට සාමාන්‍යයෙන් දකින්න ලැබෙන දෙයක්, ඒ කියන්නේ හැම තැනම දකින්න ලැබෙන දෙයක් තමයි කෝලම් කියන්නේ. කෝලම් අඳින්න අපේ යුනික් ළමයි ලෑස්ති වෙච්ච විදිය තමයි මේ. එයාලගේ ෆයිනල් කෝලම් වලට කොයි වගේද ආවේ කියලාත් මම ඔයාලට අවසාන දාන්නම්. ඒ ඔක්කොම බලන්න ඉන්න. ඒ ඔක්කොම අස්සේ ඩෙකොරේෂන් ඔක්කොම අස්සේ අපිට ලෙක්චර් එකකුත් දාලා තිබ්බා. අපි ලෙක්චර් එකටත් ගිහිල්ලා ඒවත් ටිකක් කරගෙන ආයි හවස ආයි ඩෙකොරේෂන් වලට උදව් කරන්න ආවා. తనవని తలపుగ ఎదలను కలుపగ మొదలిక మళ్ళిగేత గోవిందం ఇంకేం కావాలే చాలే ఇది చాలే నీకై నువ్వే వచ్చి వాలావే ఇకపై తిరనాళ్ళే గుండెల్లోన వేగం పెంచావే, గుమ్మంలోకి హోలీ తెచ్చావే. నువ్వు పక్కనుంటే ఇంతేనేమోనే, నాకొక్కో గంట ఒక్కో
ప్రపంచన్నే మళ్ళీ పుట్టించేస్తున్నాడు. ఇంకేం కావాలే, చాలే ఇది చాలే, ఇంకై నువ్వే వచ్చి వాళ్ళవే, ఇకపై తిరనాళ్ళే. ඩෙකරේෂන් කරකරේදී හයිඩ්‍රේටර් අප්පම් කෝල් කරලා කියනවා මට සාරියක් හොයාගන්න බැරි වුණා. මේ ඔයා සාරියක් කියලා දැන් ගන්න කියලා. ඉතින් මම රෑ 7යි ගානට විතර මං හිතන්නේ මං තනියම පෙටා නෙමෙයි පමුණුවේ ගිහිල්ලා සාරියකුත් අරගෙන ආයි යුනියකට ආවා. මොකද ඩෙකරේෂන් වලට උදව් කරන්න නැතුව ගෙදර යන්න බැරි හින්දා. ඇතින් බලද්දි ඇත්තම යුනියක මාර්ම ලස්සනට පේනවා. ඒක තමයි මම මේ වීඩියෝ එකකුත් අරගත්තේ. ඒක වීඩියෝ එකටත් එහෙම පේනවද බලන්න. ඒ තරම්ම බෙවුනේ නැති වුණාට ස්ක්‍රිප්ට් එක හරි පේනවා. අපිට ඉංග්‍රීසි තේත් එක්ක ආප්ප හම්බුණා කලින් දවසේ. අද මොනවාද එළවලු රොටිත් එක්ක නිකන් තේ හම්බුණා. තේ නෙමෙයි කෝපි හම්බුනේ. ඇත්තටම මාර සපෝටිව් මෙතන ඉන්න ළමයි. එයාලා ඉතින් ගෙවල් ළඟ තියෙන ළමයි කෑම ගෙනත් දෙනවා, අප්ප ගෙනත් දෙනවා, තේ හදලා ගෙනත් දෙනවා. மருதானி விழியே அடிப்போடி தீபாலி கங்கை என்று கடலை காட்டும் காதல் கடல் என்று கங்கை காட்டும் வாழும் பயிருக்கு தண்ணீர் வேண்டும் காதல் கதைக்கு கண்ணீர் வேண்டும் மருதானி விழியே அடிப்போடி தீபாலி ஆகாயம் மண் மீது சாயாது நிஜமான காதல்தான் நிலையான பாடல்தான் அதன் ஓசை என்னாலும் ஓயாது அவன் இதய வீட்டில் வாழும் அவள் தேகம் வெந்து போகும் என அவன் அருந்திட மாட்டா சுடு நேரம் சுடு சோறும் காதலி கை நகம் எல்லாம் பொக்கிஷம் போலியே அவன் சேமிப்பான் குருத்திக்காக வாழ்கிற ஜாதி ஓ உணரவில்லை என்னொரு பாதி மருதானி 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 விழியே ඩෙකරේෂන් ඔක්කොම වෙලා ගෙවල් වල යනකොට මම නම් ගෙදර ඇවිල්ලා නිදා ගන්නකොට 4යි. ඒ කියන්නේ යුනියකින් එනකොට 3:00 විතර පහ වෙලා. පහ වුණාට ඊළඟ දවසේ 12ට ඉවෙන්ට් එක පටන් ගන්නවා. අපි 12 වෙද්දී එතන ඉන්න ඕනේ. ඒකින්දා දෙන්නෙක් හිටලා ආයි මම මේ සාරිය අඳගන්න යාළුවෙක් ගෙදරට යනවා. එතන කීප දෙනෙක් හිටියා ලේස්ති වෙන්න. ඒකින්ද මට වීඩියෝස් මුකුත් ගන්න හම්බුන්නේ නැහැ. ඒ කියන්නේ රෙඩි වෙන්නේ වගේ. අපි එතෙන් යනකොට විනාඩි 30ක් විතර පරක්කුවේ සමහර දේවල් ඉවර වෙලා තිබ්බා. அடிப்போடி தீபாலி மருதானி விழியே நடிப்போடி தீபாலி ஆகாயம் மண் மீது சாயாது
चाहूंगी तो तुमसे क्या कहूँ किसी ज़बान में वो लफ्ज़ ही नहीं कि जीने तुम हो क्या तुम्हें बता सकूं सच है कुछ भी நிஜமான காதல்தான் நிலையான பாடல்தான் அதன் ஓசை என்னாலும் ஓயாது காதல்தான் நிலையான பாடல்தான் அதன் ஓசை என்னாலும் ஓயாது చుట్టమల్లే చుట్టేస్తాంది తుంటరి చూపు ఊరికే ఉండదు కాసేపు అస్తమానం నీలోకమే నామై మరపు చేతనైతే నువ్వే నన్నా నా నెత్తర కులాసా నీ కలలకి చేసా నీ కోసం వయసు వాకిలి కాసా నా అసలు పోగేసా నీ గుండెకు అచ్చేసా నీ రకకు రంగం సిద్ధం చేసా ఎందుకు పుట్ట
8:00 විතර පහ වුණා අපි ඔක්කොම පල්ලෙහාට එද්දී. එහෙනම් මම මේ vlog එක මෙතන ඉවර කරනවා. ඊළඟ vlog එක ඉක්මනට ගේන්නම්. මාත් එක්ක හිටිය හැමෝටම ගොඩක් ආදරේ.